Привет! රුසියානු භාෂාව ඉගෙන ගන්න කැමති ඔයාලට තවත් වීඩියෝ එකක් තවත් පාඩමක් අරගෙන තමයි මම අද ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අද පාඩමෙන් මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා ක්‍රියාපද. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්නවා මේ පාඩමෙන් අපි අද ඉගෙන ගන්නවා රුසියානු භාෂාවේ ක්‍රියාපද. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා වෙනද වගේමත් අද ඔයා තවමත් ඉනු මිත්‍රාෂා මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් ඉනු මිත්‍රාෂා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ ළඟම තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එන්න ගන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. රුසියානු භාෂාවේ ක්‍රියාපද gлаголи. ඉතින් අද මේ පාඩමේ මම ඔයාලට කියලා දෙනවා රුසියානු භාෂාවේ තියෙන පළවෙනි වර්ගයට අයත් ක්‍රියාපද. එහෙම නැත්නම් යේ සහ යෝ වර්ගයට අයත් ක්‍රියාපද. ඉතින් ඒ කොටසෙනොත් මම අද ඔයාලට කියලා දෙනවා යේ වර්ගයට අයත් ක්‍රියාපද ගැන තමයි මම අද මේ කොටසින් ඔයාලට කියලා දෙන්නේ. ඒ වගේම වර්තමාන කාලයට අපි ක්‍රියාපදයක් කොහොමද වර්තමාන කාලයට හදාගන්න හැඩගස්සව ගන්න කියන එකත් මම අද මේ කොටසින් ඔයාලට කියලා දෙනවා. මම අද මේ කොටසින් ඔයාලට ක්‍රියාපද 6ක් ගැන කියලා දෙනවා. ඉතින් ඉස්සර බලමු මොනවද ඒ ක්‍රියාපද 6 කියලා. читать читать කියවනවා. делать делать කරනවා. понимать понимать තේරුම් ගන්නවා. плавать плавать පීනනවා. играть играть සෙල්ලම් කරනවා. слушать слушать අහනවා ඇහුම්කම් දෙනවා. ඉතින් මේ ක්‍රියාපද 6 කොහොමද අපි වර්තමාන කාලයට හදාගන්නේ හැඩගස්සව ගන්න කියන එක තමයි ඊළඟට මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මෙතනදී ක්‍රියාපදයක් වර්තමාන කාලයට අනාගත අතීත කාලයට හැඩගස්සව ගද්දී අපිට විශේෂයෙන්ම අවශ්‍ය වෙන දෙයක් තමයි පුද්ගල සර්වනාමය. ඉතින් ඔයාලට මේ කොටසේදී පුද්ගල සර්වනාම පද පාඩමක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයා තවමත් රුසියානු භාෂාවේ පුද්ගල සර්වනාම පද මොනවාද කියලා දන්නේ නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් මගේ පුද්ගල සර්වනාම පද වීඩියෝ එක බලලා මේ පාඩමට එන්න. රුසියානු භාෂාවේ පුද්ගල සර්වනාම පද වෙන්නේ යා, tii, on, anna, anno, mi, vi, ani. ඉතින් මේ කියන පුද්ගල සර්වනාම පද ටික යොදාගෙන තමයි අපි ක්‍රියාපදයක් වර්තමාන කාලයට හැඩගස්සවන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ පුද්ගල සර්වනාම යොදාගෙන කොහොමද ක්‍රියාපදය වර්තමාන කාලයට අපි හැඩගස්සව ගන්න කියලා. ඉතින් පළවෙනි ක්‍රියාපදයේ විදිහට මම ගන්නවා читать කියන ක්‍රියාපදය කරනවා. читать. Я читаю. Я читаю. යා කියන සර්වනාම පදයේදී читать කියන ක්‍රියාපදය читаю විදිහට තමයි එන්නේ. යා читаю මම කියවනවා. එහෙම නැත්නම් කියවමින් ඉන්නවා. යා читаю. ты читаешь. ты читаешь. ты කියන සර්වනාමයේදී චිතාත් කියන ක්‍රියාපදය චිතායෙස් විදිහට තමයි හැඩ ගැහෙන්නේ. ती චිතායෙස්. ඔයා කියවනවා. ඔයා කියවමින් ඉන්නවා. on චිතායෙත්. on චිතායෙත්. on කියන සර්වනාමයේදී චිතාත් කියන ක්‍රියාපදය වෙනස් වෙනවා හැඩ ගැන්වෙනවා. читает කියන විදිහට. читает. он читает. она читает. оно читает. on, ana, ano කියන මේ සර්වනාම පද තුනේදීම
ක්‍රියාපදය එකම විදියට තමයි හැඩ ගැහෙන්නේ. චිතයත්. ඔන් අනෝ චිතයත්. ඔහු කියවනවා. ඇය කියවනවා. එහෙම නැත්නම් කියවමින් ඉන්නවා. මි читаем. Mi читаем. Mi කියන සර්වනාම පදයේදී චිත්තජ් කියන ක්‍රියාපදය වෙනස් වෙනවා චිතායම් කියන විදියට. චිතායම් අපි කියවනවා. Vi читаете. Vi читаете. Vi читаете. Vi කියන සර්වනාමය චිත්තජ් කියන ක්‍රියාපදයේදී වර්තමාන කාලයට හැඩගස්සවද්දී චිත්තජ් කියන ක්‍රියාපදය වෙනස් වෙනවා චිතායේච කියන විදියට. චිතායේච. Vi චිතායේච. ඔබ කියවනවා. එහෙම නැත්නම් ඔබලා කියවමින් ඉන්නවා. අනි චිතායුත්. අනි චිතායුත්. අනි කියන සර්වනාම පදය චිතජ් කියන ක්‍රියාපදයේදී චිතායුත් කියලා වෙනස් වෙනවා වර්තමාන කාල ක්‍රියාපද අවස්ථාවේදී. චිතායුත්. අනි චිතායුත්. ඔවුන් කියවනවා. පළවෙනි වර්ගයේ ක්‍රියාපද විදිහට ගණේදී යේ සහ යෝ වර්ගයට අයත් ක්‍රියාපද වලදී යේ වර්ගයේ ක්‍රියාපද වලදී ඒ ක්‍රියාපදයේ වර්තමාන කාලයට හැඩගස්සවද්දී යා සර්වනාමයත් එක්ක ක්‍රියාපදය වෙනස් වෙනවා යු විදිහට. ති යෙෂ්. on අනෝ යෙත්. mi yem. vi yech. ani yut. ඉතින් මේ ආකාරයට තමයි පවතින තත්වයේ ක්‍රියාපදයක් අපි සර්වනාමය එක්ක යොදාගෙන වර්තමාන කාලයට හරවගන්නේ. ඉතින් බලමු අපි තවත් උදාහරණයක්. delait. යා delayu. මම කරනවා. ti delayesh. ඔයා කරනවා. on delait. ඔහු කරනවා. අනා delait. ඇය කරනවා. අනෝ delait. ඒක කරනවා. mi delayem. අපි කරනවා. vi delayete. ඔබ ඔබලා කරනවා. ani delayut. ඔවුන් කරනවා. ඊළඟ ක්‍රියාපදය පනිමච්. තේරුම් ගන්නවා. පනිමච්. යා පනිමායු. යා පනිමායු. මම තේරුම් ගන්නවා. ti පනිමායෙෂ්. ti පනිමායෙෂ්. ඔයා තේරුම් ගන්නවා. on පනිමායෙත්. ඔහු තේරුම් ගන්නවා. අනා පනිමායෙත්. ඇය තේරුම් ගන්නවා. අනෝ පනිමායෙත්. ඒක තේරුම් ගන්නවා. mi පනිමායෙම්. අපි තේරුම් ගන්නවා. vi පනිමායෙච්ච. ඔබ ඔබලා තේරුම් ගන්නවා. ani පනිමායුත්. ඔවුන් තේරුම් ගන්නවා. ඊළඟ ක්‍රියාපදය ප්ලාවච්. යා ප්ලාවයු. මම පීනනවා. ti ප්ලාවයෙෂ්. ඔයා පීනනවා. on ප්ලාවයෙත්. ඔහු පීනනවා. අනා ප්ලාවයෙත්. ඇය පීනනවා. අනෝ ප්ලාවයෙත්. ඒක පීනනවා. mi ප්ලාවයෙ. අපි පීනනවා. vi ප්ලාවයෙච්ච. ඔබ ඔබලා පීනනවා. ani ප්ලාවයුත්. ඔවුන් පීනනවා. ඊළඟ ක්‍රියාපදය igrat.
සෙල්ලම් කරනවා. играть. Я играю. මම සෙල්ලම් කරනවා. Ты играешь. ඔයා සෙල්ලම් කරනවා. Она, оно играет. ඔහු සෙල්ලම් කරනවා. ඇය සෙල්ලම් කරනවා. ඒක සෙල්ලම් කරනවා. Мы играем. අපි සෙල්ලම් කරනවා. Вы играете. ඔබලා සෙල්ලම් කරනවා. Они играют. ඔවුන් සෙල්ලම් කරනවා. ඊළඟ ක්‍රියාපදය слушать. අහනවා. ඇහුම්කම් දෙනවා. Я слушаю. මම අහනවා. Ты слушаешь. ඔයා අහනවා. ඇහුම්කම් දෙනවා. она, оно слушает. ඔහු ඇහුම්කම් දෙනවා. ඇය ඇහුම්කම් දෙනවා. ඒක ඇහුම්කම් දෙනවා. Мы слушаем. අපි ඇහුම්කම් දෙනවා. Вы слушаете. ඔබලා අහනවා. ඇහුම්කම් දෙනවා. Они слушают. ඔවුන් ඇහුම්කම් දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි පවතින ක්‍රියාපදයක් රුසියානු භාෂාවේ වර්තමාන කාලයට හැදගස්සව ගන්න. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ යේ වර්ගයට අයත් ක්‍රියාපද කීපයක් තමයි මම අද මේ විදිහට හැදගස්සුවේ වර්තමාන කාලයට. පවතින තත්ත්වයේ ක්‍රියාපදයක් වර්තමාන කාලයට හැදගස්සව ගන්න මෙන්න මේ ආකාරයට. දැන් අපි බලමු උදාහරණ කිහිපයක් අපි දැන් ඉගෙන ගත්තු ක්‍රියාපද වර්තමාන කාලයට තවත් නාමපද කිහිපයක් එකතු කරලා අපි බලමු කොහොමද පුංචි සරල වාක්‍යයක් අපි හදාගන්නේ කියලා. Я читаю журнал. Я читаю журнал. මම සංග්‍රහව කියවනවා. Я делаю домашнее задание. Я делаю домашнее задание. මම ගෙදර වැඩ කරනවා. Я понимаю проблему. Я понимаю проблему. මම ප්‍රශ්නය තේරුම් ගන්නවා. Она хорошо плавает. Она хорошо плавает. ඇය හොඳට පීනනවා. Он играет в футбол. Он играет в футбол. Он играет в футбол. ඔහු ෆුට්බෝල් සෙල්ලම් කරනවා. Мы слушаем музыку. Мы слушаем музыку. Мы слушаем музыку. අපි සංගීතය අහනවා. නැත්නම් අපි සංගීතය අහුම්කම් දෙමින් ඉන්නවා. මේ කොටසින් ඔයාලා තේරුම් ගන්න අවශ්‍ය වෙන්නේ ක්‍රියාපදයක් වර්තමාන කාලයට හැඩගස්සවද්දී වර්තමාන කාලයේදී සර්වනාම පදයට අනුව කොහොමද ක්‍රියාපදයේ අවසානය වෙනස් වෙන්නේ කියන එක තමයි ඔයාලා මේ පාඩමින් ඉගෙන ගත යුතු වෙන්නේ. අද කොටසින් ඔයාලා ඉගෙන ගත්තේ ක්‍රියාපදය වර්තමාන කාලයට හැඩගස්සවද්දී යේ වර්ගයට අයත් ක්‍රියාපද කිහිපයක්. ඉතින් මම හිතනවා ඔයාලට මේ කොටස පැහැදිලි වෙන්න ඇති, මේ පාඩම පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් තවත් දවසක ඊළඟ කොටසින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමුගන්නවා. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.